everyone, welcome back to my channel. ඉතින් gorgeous lady මගේ YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඒ වගේම මතක් කරනවා මගේ channel එකට ඔයා අලුත් කෙනෙක් නම් දැන්මම ගිහිල්ලා gorgeous lady මගේ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් අමතක නොකර click කරලා ලස්සන වෙන මාත් එක්ක එකතු වෙන්න කියලා. ඉතින් ඒ වගේම මතක් කරනවා මගේ Christmas decors video එක ගිහිල්ලා බැලුවේ නැත්නම් දැන්මම ගිහිල්ලා බලන්න කොහොමද මම මගේ ගෙදර සාලයාස් කරගෙන ක්‍රිස්මස් ට්‍රී එක ලස්සනට ඩෙකොරේට් කරේ කියලා. සමහර අය කැමති මහත් වෙන්න. සමහර අය කැමති කෙට්ටු වෙන්න. අපි මහත් වෙනකොට ඩබල් චින්, ඒ කියන්නේ අපි මේ චින් එකත් එක්ක බෙල්ලත් එක්ක මෙහිම ඇති වෙන මුහුණේ පළල වැඩි වෙලා මෙහිම චින්ස් දෙකක් විදියට, ඒ කියන්නේ නිකටවල් දෙකක් විදියට මෙන්න මේ විදියට ඔයාලට දැකලා ඇති මහත් අයගේ තියෙන. ඉතින් මම රූපරාමුකුත් දානවා ඔයාලට බලා ගන්න. ඉතින් මේ දේ මටත් ඇති වුණා. මොකද මම බබා හම්බෙන්න හිටපු කාලේ මගෙත් මූණ මහත් වුණා. බබා හම්බුණාට පස්සෙත් ඔන්න ඒ ගතිය චුට්ටක් වැඩි වුණා. ඒ කියන්නේ මට ඩබල් චින් එන්න තත්ත්වයකට තිබ්බා. ඉතින් මම මේකට සොලියුෂන් එකක් හොය ඉන්නකොට මම පිටරට channel එකක දැක්කා ලේඩි කෙනෙක් හරිම සිම්පල් එක්සර්සයිස් ටිකක් කරලා පෙන්නුවා. ඉතින් ඒක මම මාස 4ක් විතර මම එක දිගටම මේක සිද්ධ කරද්දි මට තේරුණා මගේ ඩබල් චින් එන්න යන එක ගොඩක් අඩු වුණා කියලා. ඉතින් මම තාමත් ඒක කරනවා. මොකද මම තාමත් ඒක තව චුට්ටක් අඩු කරගන්න බලන. ඉතින් මගේ මේ ජෝ ලයින් තව ටිකක් කෙට්ටු කරගන්න. ඉතින් අස්වාභාවික දේවල් කරනවට වඩා ස්වභාවිකව මේ වගේ එක්සර්සයිස් එක අපිට ගෙදරදිම කරගන්න පුළුවන් නම් ලේසි. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මේ එක්සර්සයිස් 3 කරන්න කියලා. ඉතින් මට රිසල්ට්ස් ලැබිච්ච නිසායි මම මේක ඔයාලට ගෙනාවේ. ඉතින් මේ පිටරට channel එකේ නම මට මතක නැහැ. ඉතින් යාට ගොඩාක් ස්තුතිවන්ත වෙන්න ඕන මේ වගේ දේවල් අපි හැමෝටම දෙනවට. ඉතින් එහෙනම් ගිහිල්ලා බලමු කොහොමද අපි මේ එක්සර්සයිස් එක කරන්නේ කියලා. මයි ඔයාලගේ බෙල්ල මේ විදියට උඩට හොඳින් මේ ටික ඔක්කොම ඇදිලා එන්න ඕනේ. එතකොට ඔයාලගේ බහලේ සිවිලිම දිහා බලාගෙන ඉන්න ඕනේ. එතකොට ඔයාලගේ මෙහෙ ඔක්කොම ඇදිලා ඔයාලටම තේරෙන්න ඕනේ මේක හොඳට මේ බෙල්ල මේ කොටස් ඇදිලා තියෙන්නේ කියලා. ඉතින් එහෙම ඔයාලට සනාථ වුණාට පස්සේ ඔයාලා කරන්න ඕනේ සිවිලිම දිහා මෙහෙම අපි කිස් කරනවා වගේ එහෙම තේරුණානේ? ඔන්න ඉතින් තප්පර 5ක් ඔය විදියට කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ චින් එක මේ විදියට බෙල්ල ගෑවෙන්නේ නැතුව මේ විදියට බිම බලන්න ඕන. ඔයාලට තේරුණානේ? මෙහෙම. බෙල්ල ගෑවෙන්න බෑ අපේ නිකට. එතකොට ඒකත් අපි තප්පර 5ක් කරමු. හරි. තප්පර 5ක් කරා. ඊට පස්සේ අපි මම දැන් කලින් මේ විදිහට කියලා දුන්න එක්සර්සයිස් එකයි මේ විදිහට පහත බලාගෙන ඉන්න එක්සර්සයිස් එකයි දෙකම එකට 10 පාරක් හෝ 12 වතාවක් කරන්න ඕනේ. අපි දැන් ඒක කරමු. ඉතින් ඔය විදිහට ඔයාලට නිවසේ ඕනම කාර්යයක නිරත වෙන වෙලාවවලදී මේක කරන්න පුළුවන්. ඉතින් හරිම සරල එක්සර්සයිස් එකක්. දෙවෙනි එක්සර්සයිස් එක තමයි අපේ බෙල්ල මේ විදිහට ස්ට්‍රෙච් කරගන්න ඕනේ. මේ කියන්නේ මෙහි ඔක්කොම ඇදිලා තියෙන්න ඕනේ මේ විදිහට. ඔයාලට මෙතනක් දැනෙන්න ඕනේ මෙහි හොඳට ඇදිලා තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මෙහිම හොඳට අදලා තියාගන්න ඕනේ. එන්න මෙහි විදිහට තප්පර 5ක් තියාගන්න ඕනේ. ඉතින් ඔන්න ඔය විදිහට ඊට පස්සේ මේ පැත්ත හොඳට තප්පර 5ක් ඇදලා තියාගන්න ඕනේ බෙල්ල. හරි. ඉතින් දැන් මේ විදිහට ඇදලා තිබ්බට පස්සේ ඔන්න ඊට පස්සේ 10 පාරක් හෝ 12 වතාවක් ඒ විදිහට දෙපැත්තට බෙල්ල මේ විදිහට 1 2 3 4 5 6 7 8
9 10. ඔන්න ඔය විදිහට ඔයාට පුළුවන් ඔයාගේ බෙල්ල දෙපැත්තට හොඳින් ඇදෙන විදිහට එක්සර්සයිස් කරන්න. ඊට පස්සේ බලමු තුන්වෙනි එක මොකක්ද කියලා. තුන්වෙනි ක්‍රමය තමයි ඔයාලා දන්නවනේ ෂාක් බයිට්. ඒ කියන්නේ අපි ෂාක් කෙනෙක් බයිට් කරනවා වගේ. ඒ කියන්නේ හොඳට ඔයාගේ මේ හනු ඇදෙන විදියට මේ තියෙන ජෝ ලයින් අපි කියන්නේ හනු කියලා වුනේ. අන්න ඒවා හොඳට ඇදෙන විදියට ඔයාලට තේරෙන්න ඕනේ මෙහෙම. කියන්නේ මෙන්න මේව හොඳට ඇදිලා යන්නේ. ඔයාලා ටික කරාදි තේරෙයි. ඒක තප්පර 5ක් ඔයාලට පුළුවන් උඩ බලාගෙන මෙහෙම කරන්න. හරි. ඉතින් ඔන්න ඔය විදියට 12 වතාවක් කරන්න මෙන්න මෙහෙම. ඉතින් ඔයාලට පේන ඇති මේ ඔක්කොම ඇදිලා යනවා. ඉතින් එතකොට අපේ මුහුණේ මහත් වෙන්න තියෙන මේ ඔක්කොම අඩු වෙලා අපේ ජෝ ලයින් එක හොඳට ඇදිලා අපේ ඩබල් චින් එන එක ගොඩාක්ම 100%ක්ම අඩු කරගන්න පුළුවන්. ඉතින් තාමත් මාස 4කට මට මේ වගේ හොඳටම රිසල්ට් එක ලැබිලා තියෙනවා. තවත් මට ඔයාලට පේනවා. ඉතින් මට මෙහෙම වුණ තව ටිකක් කෙට්ටු කරගන්න ඕනේ. මොකද එතකොට තමයි මුණ ලස්සන. ඉතින් ඔන්න ඒ විදියට එක්සර්සයිස් ගෙදරදීම කරන්න පුළුවන් හරිම ලේසියෙන්. ඉතින් මම හිතනවා ඔයාලට මේ එක්සර්සයිස් ගොඩක් හොඳට තේරෙන්නේ නැති කියලා, ඒ වගේම ගොඩක් පහසු ඇති කියලා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා මේ එක්සර්සයිස් කරලා මට අනිවාර්යයෙන්ම රිසල්ට්ස් කියන්න. ඉතින් කමෙන්ට් කරන්න අනිවාර්යයෙන්ම මට. ඒ වගේම මතක් කරනවා ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් මට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම Instagram මාව ෆලෝ කරන්න gorgeous lady. එතකොට Facebook මාව මගේ page එකට ලයික් කරන්න gorgeous lady. ඊට පස්සේ මාව subscribe කරලා තවත් ලස්සන වෙන වීඩියෝස් අරගෙන එනකන් බලාගෙන ඉන්න. එතකන් ගිහින් එන්න.